ඉතින් ඔන්න ඔයාලා එකතු වෙලා ඉන්නවා තවත් අපේ RAM Studios video games master class channel එකේ වීඩියෝ එකක් එක්ක. ඉතින් වෙනද වගේම මේ වීඩියෝ එකත් අරගෙන ඉන්නේ මම රවින්දු ඕමන්ත. ඉතින් අද අපි අරගෙන ඉන්නේ තවත් software category එකේ වීඩියෝ එකක්. ඉතින් මේක software category එකේ පස්වෙනි වීඩියෝ එක. ඉතින් ඕගොල්ලන්ට ඊයේ දවසේදීත් හම්බුනේ PureRef කියන software ගැන කතා කරන ඒ software category එකේම වීඩියෝ එකක්. ඉතින් මට හිතුණා පොඩ්ඩක් softwares ටික පොඩ්ඩක් ටක් ගාලා introduce කරගෙන ගියා නම් හොඳයි කියලා. මොකද එතකොට ඕගොල්ලන්ට පොඩි time එකක් තියෙනවා මේ softwares ටික පොඩ්ඩක් download කරගෙන බලන්න අපි මේ දේවල් ටික ගැන පොඩ්ඩක් කියලා දෙන්න පටන් ගන්නකොට start එකක් අරන් දෙන්න පටන් ගන්නකොට. ඉතින් ඒ නිසා තමයි පොඩ්ඩක් softwares පැත්ත ගැන කතා කරන්න පටන් ගත්තේ. චුට්ටකට ZBrush Comini එකේ බේසික්ස් ටික ගැන කතා කරන එක නවත්තලා ඒ ටියුටෝරියල් සීරීස් එකේ. ඉතින් ඒකට කලින් ඕගොල්ලන්ට අනිවාර්යයෙන්ම මතක් කරන්න ඕනේ ඉතින් අපේ කම්පිටිෂන් එක අපි තව ටික දවසකින් තියෙනවා. ඉතින් ඒක ගැන අපි පළවෙනියටම දැනුම් දීමක් කරන්නම්. ඉතින් ඒ වෙනකන් ඕගොල්ලෝ මම හිතනවා ZBrush Comini එකේ ප්‍රැක්ටිස් වෙනවා ඇති කියලා. ඉතින් අපි බලමු කොහොමද කම්පිටිෂන් එක වෙන්නේ. ඒකේ රූල්ස් මොනවද, ඒකේ තෑගි මොනවද, ඒ දේවල් ටික අපි ඉස්සරහට බලමු. ඉතින් ඒක ගැන announce කරන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. ඉතින් අපි මේ දේවල් ගැන කතා කරන්න යන්නේ නැතුව අපි යමු අද වීඩියෝ එකට. ඉතින් අද අපි කතා කරන්න යන්නේ Mixer කියන වීඩියෝ software එක ගැන. එතකොට මොකක්ද මේ Mixer කියලා කියන්නේ? ඉතින් මම හිතනවා ඕගොල්ලෝ Unreal Engine ගැන alert එකේ ඉන්නවනම් Unreal Engine එකේ updates news ගැන කතා කරනවා නම් ඕගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ Mixer කියන software ගැන අහලා ඇති කියලා. හැබැයි අපි බලමු මොකක්ද මේ software කියන්නේ කියලා. ඕගොල්ලෝ දන්නේ නැති වුණත් දැනගෙන හිටියා වුණා. ඉතින් මේ Quixel කියන කම්පැනි එකෙන් තමයි මේ Mixer කියන software එක හදන්නේ. ඉතින් මේ Quixel කියන software කම්පැනි එකෙන් හදනවා මේන්ම softwares තුනක්. එකක් තමයි Megascans කියලා කියන්නේ, දෙවෙනි එක තමයි Bridge කියලා කියන්නේ, සහ තුන්වෙනි එක තමයි Mixer කියලා කියන්නේ. ඉතින් මේගොල්ලෝ මේ තුනම Unreal එකට සහ video games වලට සහ movies වලට support වෙන විදිහට තමයි මේ softwares තුනම මේගොල්ලෝ හදලා තියෙන්නේ. ඒකේ 3D art පැත්ත නැත්නම් 3D art creation පැත්ත efficient කරගන්න තමයි මේගොල්ලෝ මේ softwares තුනම හදලා තියෙන්නේ. ඉතින් අපි මේ එකින් එක software ගැන හිමීට කතා කරගෙන යමු. ඉතින් අද අපි කතා කරන්නේ මෙතනිනුත් මේ තුන්වෙනි software එක, එහෙමත් නැත්නම් Mixer කියන software එක ගැන. එතකොට මේක ගැන කතා කරොත් මේගොල්ලෝ අර කිව්වොත් වගේ මේගොල්ලන්ගේ products වලින් මේගොල්ලෝ community එකට offer කරනවා video games වලට, movies වලට සහ architecture visualization වලට සහ තවත් මොන හරි ඕගොල්ලන්ගේ ඒ CGI නැත්නම් computer generated වැඩ වලට, computer generated arts වලට පාවිච්චි කරන්න යාළගේ products කියලා තමයි ඒගොල්ලෝ මේ දේවල් ඕගොල්ලන්ට දෙන්නේ. ඉතින් මේ Quixel කියන කම්පැනි එක මුලින්ම 2011 දී තමයි පටන් ගන්න. ඉතින් මේක පටන් ගන්න දෙන්නේ ටෙඩි කියලා එක්කෙනෙකුයි අසීම් කියලා එක්කෙනෙකුයි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන ෆොටෝ එකක් තියෙනවා ඒ දෙන්නගේ. ඉතින් මේ දෙන්න තමයි මුලින්ම Quixel එක පටන් ගන්නෙ. ඉතින් මේගොල්ලන්ට ඕනේ වෙලා තියෙන්නේ digital environment හදනකොට මේ creators ලට සෑහෙන ලොකු library එකක් නැත්නම් 3D models වල library එකක් දෙන්න ඒගොල්ලන්ගේ creative process එක simplify කරලා ඉක්මන් කරගන්න. ඉතින් මේකට තමයි මේගොල්ලෝ මුලින්ම Megascan කියන concept එක අරගෙන ඉන්නේ. ඉතින් Megascan එකත් එක්ක තමයි Bridge සහ Mixer කියන එක තව දුරටත් මේගොල්ලෝ අරගෙන ඉන්නේ. ඉතින් මුලින්ම Quixel කියන එක ගැන කතා කරමු. මුලින්ම Quixel එක එන්නේ Photoshop වලට එන plugin එකක් විදියට. ඉතින් මේගොල්ලන්ගේ කලින් මට මතක විදියට තිබ්බා normal map හදන්න Endo කියලා software එකක්. එතකොට මේ Endo කියලා කියන්නේ අපිට පුළුවන් ඕනම 2D text එකක් normal map එකක් බවට convert කරන්න. ඊට පස්සේ Endo එකත් එක්ක මේගොල්ලෝගේ තිබ්බ Ddo කියලා software එකක්. එතකොට මේ Ddo කියන software එකෙන් පුළුවන් නැත්නම් මේ Photoshop එකට ආව plugin එකෙන් පුළුවන් Photoshop හරහා 3D models texture කරන්න. ඊළඟට තුන්වෙනියට තමයි මේගොල්ලන්ගේ මේ Megascan කියන එක මේ Endo සහ Ddo කියන softwares නැත්නම් Photoshop වලට ආව plugins දෙකත් එක්ක ආවේ. ඉතින් පළවෙනියට Megascan එක ආවේ වෙනම software එකක් විදියට. Endo සහ Ddo කියන දෙකම ආවේ Photoshop වල plugin එකක් විදියට. ඉතින් ඊට පස්සේ මේගොල්ලෝ Endo සහ Ddo කියන දෙකම අයින් කරලා අලුතෙන්ම ගෙනාවා මෙන්න මේ Mixer කියන එක. ඉතින් ඒක ගැන තමයි අද අපි කතා කරන්නේ. ඉතින් ගොඩක් අය Endo සහ Ddo කියන එක අහලා නැත්තම් ඔයගලන්ට හොයලා බලන්න පුළුවන්. මොකද Quixel එක දැන් සෑහෙන කාලයක තිස්සේ තමයි මේ දේවල් කරගෙන ඉන්නේ.
රයිට්. ඉතින් මේගොල්ලෝ කියනවා මේගොල්ලොන්ට ඉන්නවලු මේ කියන්නේ වැඩ කරන අය 100කට වඩා රටවල් 6ක ඉන්නවලු 100කටත් වඩා පිරිසක් මේගොල්ලන්ගේ වැඩ කරන මේගොල්ලන්ගේ හෙඩ් ක්වාටර්ස් තියෙන්නේ ස්වීඩන් වල සහ පාකිස්තාන් වල. ඉතින් මට හිතනවා එකට ටෙඩි කියලා කියන්නේ ස්වීඩන් එක්කෙනෙක්, අසීම් කියලා කියන්නේ පාකිස්තාන් වල එක්කෙනෙක්. ඉතින් ඒ නිසා තමයි මම හිතන්නේ මේගොල්ලන්ගේ හෙඩ් ක්වාටර්ස් දෙකක් තියෙන්නේ ස්වීඩන් වල සහ පාකිස්තාන් වල. මොකද ඒ ෆවුන්ඩර්ස්ලා දෙන්නගේ උපන් රටවල් නිසා. ඉතින් මේගොල්ලන්ගේ ස්ට්‍රෝං බෑග්ග්‍රවුන්ඩ් එකක් තියෙනවා ගේම්ස් වලට සහ VFX ඉන්ඩස්ට්‍රීස් වල, ඒ කියන්නේ මූවි ඉන්ඩස්ට්‍රීස් වලට. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් බලා ගන්න මෙතනින් ඒගොල්ලන්ගේ ක්ලයන්ට්ස්ලා කිහිපයක්. එතකොට මේගොල්ලන්ගේ සර්විසස් පාවිච්චි කරනවා Naughty Dog, Bungie, Norman, Sega, Unity, DICE, Crystal Dynamics, Warner Brothers, තව ඉන්නවා Unreal Engine. හරි. එතකොට මේ වගේ තව ගොඩක් ක්ලයන්ට්ස්ලා ඉන්නවා මේගොල්ලොන්ගේ මේ වැඩ පාවිච්චි කරන ඉන්ඩස්ට්‍රි එකේ. ඉතින් මේ වගේ ලොකු ක්ලයන්ට්ස්ලා ඉන්නවා කියලා කියන්නේ ක්වික්සෙල් එක පොඩි software එකක් නැත්නම් මේ ක්වික්සෙල් එකෙන් හදන softwares පොඩි නෑ කියන එක ඔයගොල්ලන්ට තේරෙනවා ඇති. right. ඉතින් මික්ස් එකට යන්නත් කලින් අපි බලලා මේගොල්ලන්ගේ ලෝගෝස් ටික. ඉතින් මේ විදිහට තමයි මේගොල්ලන්ගේ ලෝගෝස් ටික තියෙන්නේ. ක්වික්සෙල් ලෝගෝ එක. ඉතින් ඊළඟට තියෙනවා ක්වික්සෙල් බ්‍රිජ් එක. ඊට පස්සේ ක්වික්සෙල් මික්සර් එක. එතකොට මික්සර් එක තියෙන්නේ රතු පාට M අකුරකින්. ඊට පස්සේ ක්වික්සෙල් මෙගා ස්කෑන් එක තියෙන්නේ කොළ පාට M අකුරකින්. ඉතින් බ්‍රිජ් එකේ B කියන එක තමයි මේගොල්ලෝ ලෝගෝ එකට අරන් තියෙන්නේ. ක්වික්සෙල් එකේ Q එක තමයි මේගොල්ලෝ ලෝගෝ එකට අරන් තියෙන්නේ. මික්සර් එකේ M එක තමයි ලෝගෝ එකට අරන් තියෙන්නේ සහ ක්වික්සෙල් එකේ මෙගා ස්කෑන්ස් එකේ M එක තමයි මේගොල්ලෝ අරන් තියෙන්නේ. ඊට පස්සේ කලර්ස් හතරක් මේගොල්ලෝ මේ විදිහට පාවිච්චි කරලා තියෙනවා. ඉතින් මේ ලෝගෝස් හතරට මම පර්සනලි මාර්ක් කැමතියි. මොකද සෑහෙන සිම්පල් පොලිගනල් ලුක් එකක් තියෙන්නේ. ලේසියෙන් ඕනේ තැන අඳුර ගන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ ක්වික්සෙල් එක නැත්නම් මේ ක්වික්සෙල් කියන කම්පැනි එක එපික් එකත් එක්ක ජොයින් වෙනවා 2019 දී. එපික් කියලා කියන්නේ මොකද්ද? එපික් ගේම්ස්. එපික් ගේම්ස් කියලා කියන්නේ Unreal Engine එක ඩෙවලොප් කරන කම්පැනි එක. එතකොට Unreal Engine එක ඩෙවලොප් කරන කම්පැනි එකෙන් ක්වික්සෙල් කම්පැනි එක මිලදී ගන්නවා මේගොල්ලෝ. ඊට පස්සේ මේගොල්ලෝ කියනවා එතකොට මේගොල්ලෝගේ දැන් ෆවුන්ඩර් ටෙඩි කියන එක කියනවා I am proud to say that we are joining forces with Epic Games for what is the next step in democratizing transformative technology and content. ඒ කියන්නේ ලොකු පෙරලියක් කරන්න මේගොල්ලෝ Epic Games එකත් එක්ක join වෙනවා කියලා මේ Unreal Engine services උත් එක්කම join වෙලා ඒ කියන්නේ දැන් Epic එකේ තියෙනවානේ සෑහෙන ලොකු technologies ටිකක්. එතකොට ඒකට සෑහෙන තවත් ඒකේ Epic Games එකේ තියෙන ඒ services වල තවත් සෑහෙන උපකාරයක් කරන්න මේගොල්ලෝ ක්වික්සෙල් එකත් එක්ක සෙට් වෙලාද කියලා තමයි මේගොල්ලෝ මේ කියන්නේ. එතකොට මේක 2019 නොවැම්බර් වල තමයි වෙන්නේ. ඉතින් මේක මේ ක්වික්සෙල් කියන කම්පැනි එක Epic Games එකත් එක්ක කනෙක්ට් වුණාට පස්සේ Megascan library එක Unreal Engine use කරන අයට completely free දෙනවා මේගොල්ලෝ. ඒ කියන්නේ
ෆුල් ලයිබ්‍රරි එකක්. ඉතින් මේකේ තියෙනවා සෑහෙන මොඩල් ප්‍රමාණයක්. ඉතින් මේ සෑහෙන මොඩල් ප්‍රමාණයක් තිබ්බම මේගොල්ලෝ මුලින්ම ක්වික්සෙල් එක කම්පැනි එකක් විදිහට මේ ප්‍රොඩක්ට් එක ඇතුලේ මෙන්න මේ ලයිබ්‍රරි එකේ තියෙන එක එක මොඩල් එකට වෙන වෙනම charge කරා. පොඩි පොඩි ගණන් වලින්. ඉතින් ඒක පොඩි පොඩි ගණනක් නෙමෙයි. මොකද සාමාන්‍යයෙන් එක ඇසෙට් එකක් නිකන් එක ස්කෑන් එකක් අරගෙන එන්වයරන්මන්ට් එකක් හදන්න බෑ. එතකොට එන්වයරන්මන්ට් එකක් හදනකොට ඇසෙට්ස් කීපයක් ගන්න වෙනවා. එතකොට ඇසෙට්ස් කීපයක් ගන්නකොට එකක් පොඩි ගාණක් වුණත් ලොකු සෙට් එකක් ගන්නකොට සෑහෙන ලොකු ගාණක් යනවා. එතකොට Unreal Engine එකත් එක්ක මේගොල්ලෝ මෙන්න මේ මුළු ලයිබ්‍රරි එකම Unreal Engine කරන කට්ටියට විතරක් ෆ්‍රී කරා. ඒ කියන්නේ ඔයා Unity වලට Megascan පාවිච්චි කරනවා නම් ඔයා පේමන්ට් එකක් කරන්න ඕනේ. ඔයා Blender වලට Megascan පාවිච්චි කරනවා නම් ඔයා පේමන්ට් එකක් කරන්න ඕනේ. වෙනත් කිසිම මොකක් හරි software එකකට ඔයා Unreal Engine නැරෙන්න Megascan පාවිච්චි කරන්න ඉන්නවා නම් ඔයාලට payment එකක් කරන්න වෙනවා. හැබැයි මේගොල්ලෝ මේ තුන්වෙනි point මම මෙතන දාලා තියෙන හතරවෙනි point එක විදිහට මේගොල්ලෝ කියනවා මේ Epic එකත් එක්ක මේගොල්ලෝ set වුණාට පස්සේ මේ Megascan එකේ තියෙන library එකේ මේ assets වල price එක වෙන softwares වලට පාවිච්චි කරන්න ගන්නකොට කලින් තිබ්බ ප්‍රමාණයට වඩා නැත්නම් කලින් තිබ්බ ප්‍රයිස් එකට වඩා භාගයකට ආසන්න වශයෙන් සහ භාගයකටත් වැඩිය මේගොල්ලෝ ගණන් අඩු කරලා තියෙන්නේ කියලා. එතකොට මේගොල්ලෝ ක්‍රියේටර්ස්ලට සෑහෙන ලොකු සපෝට් එකක් දීලා තියෙනවා මේ පැත්තේ. එතකොට ගණන් අඩු කරලා තියෙනවා සෑහෙන Unreal Engine එකට ෆ්‍රී දීලා තියෙනවා. මේකත් එක්කම 2020 එන versions වල 2020 එන versions වල mixer එකේ සහ bridge එකේ 100% ෆ්‍රී දෙනවා කියලා මේගොල්ලෝ announce කරනවා. හරි. එතකොට bridge එක සහ mixer එක හැමෝටම කිසිම restriction එකක් නැතුව 100% මේගොල්ලෝ ෆ්‍රී දෙනවා 2020 දී Epic එකත් එක්ක join වුණාට පස්සේ. ඊට අමතරව Unreal Engine පාවිච්චි කරන කට්ටියට Megascan library එකම ෆ්‍රී දෙනවා. සහ අනිත් අයට කලින් තිබ්බ prices වලට වඩා භාගයකටත් වඩා මේගොල්ලෝ prices අඩු කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය වගේ දේවල් ටික මේගොල්ලෝ ආටිස්ට්ලට සපෝට් එක දුන්නා මේ Epic එකත් එක්ක Quixel එක join වුණාට පස්සේ. ඉතින් ඉස්සර අපිත් ඒ කාලේ බලනකොට අපිත් ඒ ගණන් වල කියන්නේ 2015 දී විතර අපිත් Quixel එකේ Megascan එකේ assets download කරන්න යනකොට අපිට ගණන් දැක්කම තරුපේ වුණා. හැබැයි දැන් ඔයගොල්ලන්ගේ කම්පියුටර් හොඳයි නම් ඔයාලගේ ගේම් එක රන් කරන ඔයාලගේ ගේම් එක හදන PC එක හොඳයි නම් ඕගොල්ලන්ට පුළුවන් high quality 8K resolution තියෙන 3D scan library එකෙන් ඕගොල්ලන්ගේ model ටික ගන්න Unreal Engine එකට completely free. ඉතින් ඒක මාරම ලොකු දෙයක්. right. ඊළඟට අපි කතා කරමු මික්සර් එක ගැන. එතකොට මික්සර් එක කියලා කියන්නේ දැන් මේ කියන විදිහට ෆ්‍රී ටූල් එකක්. එතකොට මේගොල්ලන්ගේ වැඩ කරන්නේ PBR කියන සිස්ටම් එක එහෙමත් නැත්නම් physically based rendering කියන එක. ඉතින් physically based rendering කියන එකේ theory එක ගැන නැත්නම් basic concept එක ගැන අපි ඊළඟ basics category එකේ වීඩියෝ එකකින් ඕගොල්ලන්ට අරගෙන එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් PBR එකෙන් PBR සිස්ටම් එකට වැඩ කරන seamlessly වැඩ කරන්න පුළුවන් scan data එකත් එක්ක, ඒ කියන්නේ Megascan එකේ තියෙන data එකත් එක්කත් වැඩ කරන්න පුළුවන්. procedural 3D models හදන්න පුළුවන් නැත්නම් 3D models වල texturing part එක කරන්න පුළුවන් free tool එකක් තමයි Mixer කියලා කියන්නේ. ඉතින් මේක එක වාචනයෙන් එක වාක්‍යයෙන් එකපාර කියන්න අමාරුයි මොකද මේගොල්ලන් ගොඩක් දේවල් තියෙනවා. එකක් PBR, ඊට පස්සේ මේගොල්ලෝ Megascan එකත් එක්ක වැඩ කරන්න දෙනවා. ඊට පස්සේ මේක painting software එකක්, ඊට පස්සේ procedural මේක වැඩ කරන්න පුළුවන්. ඉතින් මේගොල්ලෝ හොඳ ටූල් එකක් මෙතන දීලා තියෙනවා. එතකොට මේක ගැන කතා කරද්දි කවුරු හරි අහන දේ තමයි එතකොට substance paint ඔහොම එකක් නෙමෙයිද? substance paint එකත් මේ වගේම තමයි.
Substance paint එක සහ Quixel mixer එක අතර පැහැදිලි හැබැයි වෙනසක් තියෙනවා. ඒ වෙනස්කම් ටික මම ඔයගලන්ට ඉදිරි වීඩියෝ එකකදී කම්පැරිසන් එකකින් ගේන්න කියලා තමයි බලාපොරොත්තු වෙන්නේ. මොකද ඒකෙදි ඔයාලට තේරෙයි සබ්ස්ටන්ස් එකද පාවිච්චි කරන එක හොඳ මික්සර් එකද පාවිච්චි කරන එක හොඳ කියලා ඔයාගේ පර්ස්පෙක්ටිව් එකේ හැටියට. ඉතින් ඒ ඩිසිෂන් එක ඔයගලන්ට අරගෙන දෙන්න මම මික්සර් එක සහ සබ්ස්ටන්ස් පේන්ට් එක කම්පෙයාර් කරලා වීඩියෝ එකක් ඉස්සරහට අරගෙන යනවා. එතකොට මේගොල්ලෝ කියනවා අපිට ස්ට්‍රීම්ලයින්ඩ් ටෙක්ස්චරින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන් කියලා. ස්ට්‍රීම්ලයින් කියලා කියන්නේ හොඳ ෆ්ලෝ එකක් තියෙන ටෙක්ස්චරින් එක්ස්පීරියන්ස් එකක් ගන්න පුළුවන්. මැද හිර වෙවි දඟලන්න ඕනේ නැහැ. ඔයාට ස්මාර්ට් මැටීරියල්ස් ඩිසයින් කරන්න පුළුවන්. 3D print කරපු මෙෂර්ස් හදන්න පුළුවන්. ටයිලබල් සර්ෆේසස් හදන්න පුළුවන්. ඒ ඔක්කොම එක ඇප් එකේ ඇතුලින් කරන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියනවා. ඊට අමතරව Quixel එක හැමෝටම හැමදාටම ෆ්‍රී දෙනවා කියලා තියෙනවා. ඊට අමතරව Unreal Engine එකට access තියෙන කට්ටියට Megascan library එක mixer එකත් එක්ක free පාවිච්චි කරන්න දෙනවා කියලා කියනවා. එතකොට ඔයගොල්ලෝ Unreal පාවිච්චි කරනවා නම් ඔයගොල්ලන්ට සෑහෙන ලොකු වාසියක් තියෙනවා Unity වලටත් වඩා. ඉතින් මේගොල්ලෝ කියනවා mixer එකට අදම mixer එකත් එක්ක වැඩ කරන්න පටන් ගන්න කියලා. features. එතකොට මේගොල්ලන්ට පුළුවන් මේ mixer එක ඇතුලේ පුළුවන් ඕගොල්ලන්ගේ 3D model එක load කරන්න. ඊට පස්සේ smart materials apply කරන්න. ඊට පස්සේ 3D painting කරන්න පුළුවන්. finishing touches කරන්න. ඉතින් ඔයාලට කැමති විදියට ඒක stylized කරන්නත් පුළුවන්, photoreal කරන්නත් පුළුවන්, ඊට එහා ගෙනියන්නත් පුළුවන් කියන එක තමයි මේගොල්ලෝ කියන්නේ. ඒ කියන්නේ style එක අදාළ නැහැ. ඔයාලට cartoony look එකක් තියෙන එකක් වුණත් දැන් ඔයගොල්ලෝ ගොඩක් වෙලාවට මික්සර් එක දැක්ක ගමන් හිතෙන්නේ මේකෙන් පට්ටම රියලිස්ටික් විදියට ටෙක්ස්චරින් කරන්න පුළුවන් ටූල් එකක් කියලා. හැබැයි මේක ඇත්තටම ෆොටෝරියල් වලට කරන්න පුළුවන් තමයි. හැබැයි ස්ටයිලයිස්ඩ් කියන විෂුවල් ආර්ට් පැත්තෙන් විෂුවල් ජොනර් එක පැත්තෙන් ඔයගොල්ලන්ට වැඩ කරන්න පුළුවන් මේ මික්සර් එක හරහා. ඒකයි තියෙන වාසිය. ඊට පස්සේ ඔයගොල්ලන්ට ස්කල්ප්ටිං කරන්න පුළුවන්, පේන්ටිං ලේයර්ස්, ප්‍රොසීඩියල් මාස්ක් දාන්න පුළුවන්. හරිද? එතකොට ප්‍රොසීඩියල් මාස්ක් කියන දේවල් මොනවද කියලා අපි ඉස්සරහට කතා කරමු. ඊට පස්සේ entire Megascan library එක ඔයගොල්ලන්ට හම්බ වෙනවා කියලා ඒගොල්ලෝ ආයෙ කියනවා. right. ඉතින් ඔයගොල්ලන්ට මේ පේන්නේ ආටිස්ලා කිහිප දෙනෙක් විසින් මික්සර් එක පාවිච්චි කරලා පේන්ට් කරපු 3D models කිහිපයක්. ඉතින් ඔයාලට තේරෙනවා ඇති මේ වගේ quality එක. මේ වගේ ලස්සන ඒ මෙටලික් ලුක් එක අර පරණ විදියට නිකන් ඒන්ෂන් ලුක් එකට තියෙන මේ අර ඒ ඔබ්ජෙක්ට් එක හරි ඊට පස්සේ මේ රොබෝ. එතකොට මේවත් බලද්දි 3D ටෙක්ස්චරින් එකේ රෙවොලූෂන් එකක් මේගොල්ලෝ කරලා තියෙනවා කියලා අපිට හිතා ගන්න පුළුවන්. එතකොට ඔයගොල්ලන්ට පුළුවන් ඔයාලගේ කස්ටම් ඇසෙට්ස්, ඒ කියන්නේ ඔයා 3D වෙන software එකක් හදන කස්ටම් ඇසෙට් එක මේකට දාලා multi channel 3D painting කරන්න. මොකද්ද මේ? අපි මේ දේවල් ගැන ඉස්සරහට කතා කරමු. ඊට පස්සේ real time 3D curvature මේගොල්ලන් ඩිටෙක්ට් කරගන්න පුළුවන්. ඒ 3D curvature එකට අදාළව material දාන්න පුළුවන්. ඊට පස්සේ displacement sculpting කරන්න පුළුවන්. හරිද? එතකොට sculpting part එකකුත් මේක ඇතුලේ මේගොල්ලෝ දෙනවා අපිට. ඊට පස්සේ ID masking කරන්නත් පුළුවන්. ඉතින් ඉස්සර D2 වල Quixel එකෙන්ම ගෙනාපු D2 වල මේ සමහර ෆීචර්ස් ඇත්තටම තිබ්බේ නෑ. මොකද Photoshop එක හරහා යන ඇප් එකක් නිසා නැත්නම් ප්ලගින් එකක් නිසා සෑහෙන ලිමිටේෂන්ස් තිබ්බා. ඉතින් ඇත්තම කිව්වොත් ඒ කාලෙදී මම D2 එක try කරලා තියෙනවා trial එකක්. Photoshop එකත් එක හරි අමාරුයි. ඒකේ තියෙන capacity එක ගන්න. ඊට පස්සේ මේගොල්ලෝ procedural noises ඒ කියන්නේ edges detect කරලා ඔයගොල්ලන්ට ඕනේ තැන් filter කරලා ලස්සනට procedural විදියට calculation part එකක් එක්ක ඔයගලන්ට noise set කරන්න පුළුවන්. ඊට පස්සේ seamless texture projection කරන්න පුළුවන්. smart materials and සව දේවල් තියෙනවා කියලා කියනවා. ඉතින් මේ දේවල් ඇත්තම කිව්වොත් අලුත් නෙමෙයි. හැබැයි මේ දේවල් ඔක්කොම ගෙනාවේ මුලින්ම substance paint. ඉතින් substance paint එකට competitive විදියට මේගොල්ලොත් මේ ඔක්කොම features ටික දැන් අරගෙන අවිල්ලා තියෙනවා. ඊට පස්සේ අර කලින් කිව්වා වගේ එක එක styles. ඉතින් ඕගොල්ලන්ට පේනවා ඉතින් මම මෙතන logo එකටම දාලා තියෙන image එක stylized නැත්නම් cartoony look එකක් තියෙන material එකක්. ඉතින් ඊට අමතරව realistic materials තුනකුත් මීට යටින් තියෙනවා. ඉතින් mixer එකෙන් ඔයගොල්ලන්ට කැමති choice එකකට කැමති style එකකට මේ texturing part එක කරන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියනවා. ඉතින් ඔයාලා හදන්නේ cartoon game එකක් නම් නැත්නම් cartoony නැත්නම් stylized game එකක් නම් ඔයගොල්ලන්ට mixer එක පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැතුව. ඉතින් මේගොල්ලෝ කියනවා
ඔයගොල්ලන්ට ඕනේ පර්ෆෙක්ට් ස්නෝ තියෙන ග්‍රවුන්ඩ් එකක්ද? ඔයාගේ එන්වයරන්මන්ට් එකට ගැලපෙන්න ඔයාලට ඕනේ highly stylized, ඒ කියන්නේ ගොඩක්ම කාටුනිෂ් වයිකින් ෂීල්ඩ් එකක්ද? ඔයාගේ කැරක්ටර් එකට මේ ඕන එකක් පොඩි විනාඩි ගානකින් ජෙනරේට් කරන්න පුළුවන් කියලා මික්ස් එක ඇතුලේ. නියමයි. ඊට පස්සේ ස්මාර්ට් මැටීරියල්ස්. ඉතින් ස්මාර්ට් මැටීරියල්ස් කියලා කියන්නේ මැටීරියල් ප්‍රීසෙට්ස්. ඒ කියන්නේ මේ මැටීරියල් එක මේගොල්ලෝ හදලා දිනවා මේ විදිහට ප්‍රිවිව් එකක් දීලා. ඉතින් ඔයාලට පේනවා ඇති මේ එකම මෙෂ් එක තමයි මේගොල්ලෝ පෙන්නලා තියෙන්නේ. මොකක් හරි මෙෂ් එකකට දාපුවම ඒ මෙෂ් එක එක්ක සාපේක්ෂව, ඒ කියන්නේ මෙෂ් එකේ තියෙන කර්වේජ් එක, නෝමල් එක, ඒ හැමදේම අරගෙන ඔටෝමැටිකලි මේ එජස් හැමදේම මේ ස්මාර්ට් මැටීරියල් එකෙන් ඇප්ලයි වෙනවා. එතකොට ඒවා ප්‍රීසෙට් විදිහට තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් ස්මාර්ට් මැටීරියල්ස් කීපයක් වුණත් කම්බයින් කරන්න මේ මික්සර් එක ඇතුලේ. ඉතින් ෆ්‍රී ස්මාර්ට් මැටීරියල්ස් ඕගොල්ලන්ට හම්බ වෙනවා මික්සර් එකේදී. ඕගොල්ලන් 3D asset වල පාවිච්චි කරන්න. ඉතින් dirt accumulation, wear and tear. ඒ කියන්නේ ඔය කුණු දූවිලි තියෙන ඒවා හීනිලා ගියපුවා ඒ හැමදේම ඔයම ස්මාර්ට් මැටීරියල්ස් හරහා ඕගොල්ලන්ට ඇඩ් කරගන්න පුළුවන් කියලා මේගොල්ලෝ කියනවා. එතකොට the secret is combining dynamic real time baking and customizable procedural masking with the awesome power of the Megascan library. කියන්නේ Megascan library එකත් මේගොල්ලෝගේ වැඩවලට ගන්න පුළුවන් කියලා කියනවා මේ dynamic real time baking සහ customizable procedural masking හරහා. ඉතින් මේ දේවල් පොඩ්ඩක් ඕගොල්ලන්ට සමාජයට ටෙක්ස්චරින් පාර්ට් එකට ඕගොල්ලෝ අලුත් නම් ඕගොල්ලන් නිකන් එන අමුතු දේවල් වගේ හැංගෙයි. ඒ වුණාට මේ දේවල් ලොකු දෙයක් නෑ. කරනකොට ඕගොල්ලන්ට තේරෙයි ගොඩක් පොඩි දේවල් ටිකක් තියෙන කියලා. මොකද ගොඩක් දේවල් ඔටෝමේට් කරලා අමුතු බර වචන නම් දීලා තමයි මේගොල්ලන්ට තියෙන්නේ. ඉතින් මේවා අපි ඕගොල්ලන්ට හිමීට ෆැමිලියරයිස් කරනවා ඕගොල්ලන් ගේම් ඩෙවලොප්මන්ට් කැරියර් එකේදී. රයිට්. ඊට පස්සේ ආර්ට් ඩිරෙක්ෂන් එක ඔයාලට කැමති විදියකට කරන්න පුළුවන්. ඔයාලට පේනවාද එකම මොඩල් එක මේගොල්ලෝ තුන් විදියකට හදලා තියෙනවා. පළවෙනි එක ස්ටයිලයිස්, දෙවෙනි එක රියලිස්ටික්, තුන්වෙනි එකත් රියලිස්ටික්. හැබැයි ඒ දෙකේ ටෝන්ස් දෙක. එතකොට ඔයාලට මොනවද ඕනේ ආර්ට් ඩිරෙක්ෂන් එක? ඒ ආර්ට් ඩිරෙක්ෂන් එකට ඕගොල්ලන්ට මේ ක්වික්සෙල් මික්සර් එකේ තියෙන ෆීචර්ස් පාවිච්චි කරලා ඉක්මනටම ඒ චේන්ජස් කරගෙන යන්න පුළුවන් කියන එක තමයි මේගොල්ලෝ කියන්නේ. ඊට පස්සේ අර කිව්වොත් වගේ මේගොල්ලෝ කියනවා කෙලින්ම අර Unreal නම් ඕගොල්ලෝ පාවිච්චි කරන්නේ ඕගොල්ලන්ට Megascan 3D library එකේ තියෙන ඕන මොඩල් එකක ඕන ටෙක්ස්චර් එකක ඒ හැමදේම අරගෙන මික්සර් එක ඇතුලේ ඕගොල්ලන්ට මික්ස් කරලා, ඉතින් මික්සර් කියන එකේ ඇත්තටම නමේ තියෙන්නේ මික්ස් කරනවා කියන එක. ඒ කියන්නේ ඔයාලට පුළුවන් ඕන තරම් මැටීරියල් මික්ස් කරන්න. හරි. ඊට පස්සේ මොඩල්ස් අරගෙන ඒවා මික්ස් කරන්න. හරිද? මේ මොඩල්ස් මැටීරියල්ස් එක මික්ස් කරන්න. ඉතින් මේ ඕන දෙයක් මේ මික්සර් එකේ පුළුවන්. ඒකයි ඉතින් මික්සර් කියන නම මම හිතන්නේ මේක සෑහෙන ගැලපෙනවා මේ software එකට. paint එකක් කියනකටත් වඩා. ඉතින් මේකලු මොකද Megascan එකේ library එකත් mix කරන්න දෙනවා කියලා කියන්නේ මං හිතන්නේ සෑහෙන ලොකු feature එකක්. ඉතින් මේගොල්ලෝ කියනවා Megascan එකත් මේ විදිහට පාවිච්චි කරන්න පුළුවන් කියලා mixer එකට කෙලින්ම ගන්න. ඊට පස්සේ මේකේ තියෙන මේගොල්ලෝ පෙන්නන ලොකුම දේ තමයි zero learning curve. ඒ කියන්නේ මේගොල්ලෝ කියන්නේ මේක මාරම user friendly විදිහට ඕගොල්ලන්ට මේගොල්ලෝ දෙන්න කියලා. ඉතින් ඕගොල්ලන්ට මේගොල්ලෝ විනාඩියකින් පෙන්නනවා කොහොමද මැටීරියල් එකක් හදන්නේ කියලා මික්සර් එකකින්. ඉතින් මේ වීඩියෝ එක මම මේකෙන් පස්සේ මේ ස්ලයිඩ් එකකින් පස්සේ මම ඕගොල්ලන්ට දාන්න විනාඩියකින් කොහොමද රෝඩ් මැටීරියල් එක හදන්නේ කියලා මේගොල්ලෝ පෙන්නනවා. ඉතින් ඒක හිතා ගන්න බෑ මොකද මික්සර් එක පුරුදු වුණාට පස්සේ විනාඩියකින් ඒ වගේ ටෙක්ස්චර් එකක් හදා ගන්න පුළුවන් හැකියාවක් තියෙනවා කියලා කියන්නේ ඕගොල්ලෝ මේක ඉගෙන ගත්තොත් ඕගොල්ලෝ ඉස්සරහට ලංකාවෙන් හදන ගේම් එකක වුණා තියෙන ක්වොලිටි එක මට දැම්ම හිතා ගන්න පුළුවන් වගේ. රයිට්. ඉතින් අපි මේවා කියලා දෙන්නේ ඕගොල්ලෝගේ ක්‍රියේෂන් එක එළියට ගන්න. ඉතින් අනිවාර්යෙන් හංගන්න එපා දේවල් කරන්න කරලා අපිටත් පෙන්නන්න. රයිට්. ඉතින් මේ විදිහට මේගොල්ලෝ කියනවා සෑහෙන සිම්ප්ලිෆයි කරලා තියෙන්නේ ඕගොල්ලන්ට පුළුවන් ඉක්මනට මේක ඉගෙන ගන්න කියලා. අපි බලමු 1 minute material එක හදන එක. Hey guys, what's up? This is Teddy. So you guys have been asking a lot about the Quixel mixer, and so I wanted to show you something really cool. So we're gonna go from something like this repeating material and turn it into this. Okay, so I'm gonna show you how I did. So let's just fire up the mixer and let's go. So first I grab a Megascan asphalt, break up the tiling, then some painted lines,
recolor it a little bit. Duplicate. I'm gonna turn a pothole into a crack. I'm gonna use this to break up the middle line. And I'm gonna use some natural erosion. I'm gonna mask that using the asphalt, so I just keep the shapes. Now I'm gonna paint it a little bit. There we go. Just adjusting it. Gonna add some cracks. I'm just gonna bring out some of these elements here. And some trims. And just a manhole cover. And as a final touch, just some water puddles. And that's it. I'm happy. There we have it. Our final material from start to finish in just about a minute. So let's go ahead and check out the different maps. Albedo. All physically correct values. Gloss. Normal map. Displacement. 32-bit of course. So anything you create in Mixer is fully non-destructive and fully customizable in every single way. Tiles automatically, you can paint in any layer you like. It's multi-channel, so you can paint albedo, gloss, displacement, normals, etc. And you have a 100% Megascan integration, meaning you can access the entire Megascan's online library straight through Mixer. You can also import your own custom materials, of course. And exporting is super easy with the Mixer, allowing you to composite maps in any way you like. So Quixel Mixer is an easy to use tool for creating tileable materials extremely quickly. You can completely transform and leverage scans to come up with some truly unique designs and basically create anything you want. And that's it. I really hope you liked it. Quixel Mixer will be a free update for all Megascan subscribers. We'll have more info around GDC, so stay tuned. If I won't see you there, until next time. Bye-bye. ඉතින් මං හිතනවා ඔයගොල්ලොන්ට මේ වීඩියෝ එක දැක්කට පස්සේ ඔයගොල්ලෝ කලින් මික්සර් එක දැකලා තිබ්බේ නැත්නම් වාව් කියලා ෆීලිං එකක් ගොඩක් විට එන්නේ නැති. මොකද පොඩි වැඩ ටිකක් ඒගොල්ලෝ කරන්නේ. එතකොට ඒකෙන් මේ මැටීරියල් එකක් හැදෙනවා. ඒකේ තියෙන ෆීචර්ස් ගොඩක් ඔටෝමේටඩ්. ඉතින් ඔයගොල්ලන්ට සෑහෙන ෆ්‍රීඩම් එකක් දෙනවා මේක ඇතුලේ. ඉතින් අර කිව්වොත් වගේ අන්තිමට මතක් කරන්න තියෙන්නේ මික්සර් එක ස්මාර්ට් මැටීරියල්ස් තියෙනවා 100කටත් වඩා. Megascan assets ඔක්කොම ඔයගොල්ලන්ට ෆ්‍රී හම්බ වෙනවා Unreal එකත් එක්ක. ඒ වගේම තමයි ඔයගොල්ලන්ට කමර්ෂල් යූස් වලටත් මේක ෆ්‍රී පාවිච්චි කරන්න පුළුවන්. හරි non commercial නෙමෙයි මේගොල්ලෝ ෆ්‍රී දෙන්නේ. ZBrush Core Mini එක වගේ non commercial නෙමෙයි මේගොල්ලෝ ලයිෆ් ටයිම් ෆ්‍රී දීලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ගේ කම්පියුටර් එක ටිකක් performance වෙන්න වෙයි. මොකද ඒ මොඩල්ස් වල තියෙන quality එක හැබැයි quality drop කරලා ගන්න පුළුවන්. mixer එක සහ bridge එක හරහා. හැබැයි ඔයගොල්ලන්ගේ PC එක හොඳයි නම් ඔයගොල්ලන්ට පුළුවන් සෑහෙන ලොකු දෙයක් කරගන්න මේ මික්සර් එක හරහා. ඉතින් ඔයගොල්ලන්ට මට හිතෙන හැටියට අපි කියවනේ අපි මේ මාස්ටර් ක්ලාස් channel එක හරහා අපි ඔයගොල්ලන්ට හොඳ ඉකෝසිස්ටම් එකක් හදලා දෙනවා මිනිමම් විදියට වියදම් කරලා ගොඩක් ෆ්‍රී softwares ඔයගොල්ලන්ට හඳුන්වලා දෙන්න ඔයගොල්ලන්ගේ work flow එකට support වෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේ යන වියදම් ටික ඉතුරු කරගෙන ඕගොල්ලන්ට පුළුවන් මේ වියදම් වලින් ඔයාලගේ කම්පියුටර් එක නැත්නම් මේ PC එක හොඳට හදාගන්න. මේ PC එක හොඳට හදාගෙන මේ දීලා තියෙන resources පාවිච්චි කරලා game එකක් හදන්න බලන්න. ඉතින් ඒක ඔයාලට කරන්න පුළුවන් නම් ඒකට අපිට උදව්වක් දෙන්න පුළුවන් නම් ඒක තමයි මම හිතන්නේ අපි මේ කරන්න try කරන දේ. ඉතින් ඔයාලට පුළුවන් https://quixel.com එකට ගිහිල්ලා ඒකේ තියෙනවා Mixer කියන software එක මේකෙන් free අදම ඩුනත් download කරගන්න. ඉතින් Megascan library එකත් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මේ හරහා. ඉතින් මේ දේවල් try out කරලා බලන්න. අපි මේවා ගැන ඔයගොල්ලන්ට ඉස්සරහා tutorial වලින් කියලා දෙන්න කලින්. එහෙනම් ඉතින් එකම දේවල් ටික තමයි ගොඩක්ම කියවුනේ. මොකද මේකේ smart material තියෙනවා, procedural ඒ දේවල් තියෙනවා. ඉතින් ඒ දේවල් හිමිට කියන්න පුළුවන් වුණාට ඒ ෆීචර්ස් වලින් ගොඩක් ලොකු දේවල් ඔයාලට කරන්න පුළුවන්. ඔයාලට ගොඩක් ලොකු ෆ්‍රීඩම් එකක් හම්බ වෙනවා. ඔයාගේ ක්‍රියේටිවිටි එක
ඔයාට කොච්චර මේ මැටීරියල්ස් මේ තියෙන ටෙක්නොලොජිස් මේ තියෙන ටූල්ස් පාවිච්චි කරන්න පුළුවන්ද මොන විදියටද ඔයා ඒක හසුරුවන්නේ කියන එක තමයි තියෙන එකම ප්‍රශ්නය. ඕගොල්ලන්ට දැන් මේවා ඔක්කොම ෆ්‍රී හම්බෙලා තියෙන්නේ. ඉතින් ඒ ඔයාලගේ තියෙන ක්‍රියේටිවිටි එක එළියට ගන්න බලන්න. ඉතින් ඒක තමයි අපිට තියෙන එක මැසේජ් එක. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් ඉස්සරහට හම්බෙමු. ඊළඟට අපි අරගෙන ඉන්නේ අර කිව්වොත් වගේ PBR ගැන කතා කරන නැත්නම් physically based rendering Unreal Engine වල පාවිච්චි කරන සිස්ටම් එකක්. ඉතින් මොකද්ද මේ සිස්ටම් එක? මේකේ මොකද්ද වෙන්නේ? මේකේ බේසික් තියරි එක මොකද්ද කියන පාර්ට් එක අපි ඔයගොල්ලන්ට හොඳටම ඔලුවට දාන්න තමයි බේසික්ස් කැටගරි එකේ මේ වීඩියෝ එක අපි අරගෙන ඉන්නේ ඊළඟට. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.